යාළුවනේ මම අද ලේසියෙන්ම හදාගන්න යනවා රයිස් එකක් බොංචි තඹපු බොංචියට දාලා. ඒකට මම තඹපු බොංචි ටිකක් බොංචියක් ටිකක් ගත්තා. ඒ වගේම ලූණු ගෙඩියක් කපලා ගත්තා. සුදු ලූණු බික් දෙක තුනක් කපලා ගත්තා. ලීස් කෑල්ලක් ගත්තා. දැන් මම මේක හදාගන්නයි යන්නේ. දැන් මම මේකට ඉස්සෙල්ලම තෙල් ටිකක් දාගන්නවා. දැන් මම මේ කපාගත්තු සියලුම දේ මේකට පිටි කරගන්නවා. විදියට ටිකක් මේක එහෙම ටිකක් බැද ගන්නවා. මේකට මම කැලින්ලි තේ හැන්දක් ටිකක් එකතු කරගන්නවා. ඒ වගේම මම බොන්චියට සම්බල් තියෙන ලුණු දාලා බතක් තියාගෙන තියෙන ලුණු දාන නිසා මේකට ලුණු පොඩ්ඩක් විතර එකතු කරගන්නවා. මේක ටිකක් හොඳට පොඩ්ඩක් සම්වම් පාටලින් බැද ගන්නවා. මේකට කුරුලි කෑලි දෙකක් එකතු කරගත්තා. දැන් මම මේකට කරපුංචි කොළ ටිකක් එකතු කරගන්නවා. මම මේක පස්සේ එකතු කරන්නේ මොකද මගේ Java තියෙන්නේ වේලපු කරපුංචි කොළ. දැන් මම මේකට තඹ ගනිපු මම මේකට මගේ බොන්චි ඇට ටික එකතු කරගත්තා. දැන් මම මේකට තක්කාලි ගෙඩියක් කපා ගත්තා. ඒකත් එකතු කර ගන්නවා. මේ විදිහට ඒකත් දාලා හොඳට කවලම් කර ගන්නවා. තක්කාලි ටික වැඩිය පැන් දෙන්න දෙන්නේ නැහැ. දැන් මම මේකට හදාගත්තු බත් එක එකතු කරගන්නවා. හොඳට කවලම් කරගන්න. දැන් මගේ බත් එක හරි. දැන් ලිප් ඔෆ් කරගනිමු. හරිම ලේසියෙන් හදාගත්තේ. ඔයාලත් මේ විදිහටත් හදලා කාලා බලන්නකෝ. ඉතින් මගේ යාළුවනේ මේ බලන්න මේ තියෙන්නේ මම බොන්චියට දාලා හදාගත්තු බත් එක. ඉක්මනින්ම හදාගත්ත හරිම රසයි. මේක වෑංජන උයවිය ඉන්න ඕනි නෑ. ඔයාලට මේ විදියටත් වෑංජන නැතුව
kala balannako harima rasay. Iting oyala mage video balana alut kenek nang mawa subscribe karala mage video like karala share karanna oyalata godak stuti. Thank you my friend.